Welcome to Slam Power Solutions Private Limited. අපි තමයි ලංකාවේ ඇත්තටම යුරෝප් සෝලාර් සොලියුෂන්ස් ප්‍රොවයිඩර් කෙනෙක් විදියට ඉන්න එකම ආයතනය. අපි සෝලාර් විතරක් නෙමෙයි, මේ වෙනකොට අපි EV charging පැත්ත එක්ස්පෑන්ඩ් කරලා තියෙනවා. අපේම EV charging station එකක් තියෙනවා. මේ වෙනකොට අපි ඇප් එකක් ඩිවෙලොප් කරලා තියෙනවා. ඕනම කස්ටමර් කෙනෙකුට ලංකාවේ ඕනම තැනක ඉඳලා ඒක ටොප් අප් කරලා වාහන චාර්ජ් කර ගැනීමේ ෆැසිලිටි එක අපි ලබා දීලා තියෙනවා. ඉතින් ලංකාවේ සෝලාර් කම්පැනි ගොඩක් තිබුණත් ඒ අතරින් අපේ වෙනස තමයි අපි තමයි ලංකාවට යුරෝප් සොලියුෂන් එකක් හඳුන්වලා දෙන කම්පැනි එක. ඒ වගේම අපේ ආෆ්ටර් සේල්ස් සර්විස් පැත්ත හොඳ මට්ටමක අපි පවත්වාගෙන යනවා. සහ අපේ ළඟ තියෙනවා ෆියුචර් සපෝට් කරන හැම අයිටම් එකක්ම අපි ළඟ තියෙනවා සහ ඒවා සර්ටිෆිකේට්ස් ඒ වගේ දේවලුත් අපි ළඟ තමයි තියෙන්නේ. මොකද අපි ළඟ තියෙන්නේ ග්ලෝබල් ප්‍රොඩක්ට් එකක්. මේක R&D කරපු එකක්. එතකොට අපිට අමුතුවෙන් ආයෙ පාරක් මේක රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් කරන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ගොඩක්ම ගත්තොත් එහෙම අපි කරන EV charging brand එක තියෙනවා. ඒක ABB brand එක. එතකොට ඒකේ තියෙනවා ඩයිනමික් ලෝඩ් බැලන්සිං වගේ ෆීචර්ස් ටිකක් තියෙනවා. ඔතනින් ගියාම අපි දැන්ට ලංකාවේ අලුතෙන්ම අපි හඳුන්වලා දීලා තියෙනවා රෙට්‍රොෆිට් සිස්ටම් එක. ඒ කියන්නේ එතනදි වෙන්නේ අපි ඔන් ග්‍රිඩ් ගහපු කස්ටමර් කෙනෙකුට ඒක හයිබ්‍රිඩ් කරගන්න අවස්ථාවක් ලබා දීලා තියෙනවා. මොකද පවර් කට්ස් වැඩි වෙනකොට ඒක ගොඩක් ප්‍රයෝජනවත් දෙයක් විදියට අපි දකිනවා. ඊට අමතරව අපි ළඟ spare parts, after sales service ඒ ටික ඔක්කොම අපි කරනවා. අපේ ඔතොරයිස් සර්විස් සෙන්ටර් එකක් තියෙනවා. ඉතින් ඔය වගේ දේවල් ගොඩක් අපි ඉම්ප්ලිමන්ට් කරලා තියෙනවා. අපි ගොඩක්ම අපි බැලුවොත් අපි ඔක්කොම තියෙන නෙදර්ලන්ඩ්ස්, ඉටලි ඒ වගේ යුරෝප් බ්‍රෑන්ඩ්ස් තමයි අපි කරන්නේ. ගොඩක්ම අපි ඉතින් තියෙන්නේ කස්ටමර්ස්ලාගේ විශ්වාසය මත කස්ටමර් කෙනෙක් අපිට කස්ටමර් කෙනෙක්ව ඉන්ට්‍රොඩියුස් කරන වගේ බිස්නස් මොඩියුල් එකට තමයි අපි වැඩිපුරම අපි මුල් කාලේදී අපි ඩීලර්ස්ලාට අපේ බ්‍රෑන්ඩ්ස් අපි ප්‍රොමෝට් කරා. නමුත් දැන් එන්ඩ් කස්ටමර් අපි හොයාගෙන එන අවස්ථාවක් අපිට දකින්න තියෙනවා. ඉතින් අද මේ කැදැල්ල එක්සිබිෂන් එකේදීත් අපි කරන්නේ මොකද්ද මේ අපි ළඟ තියෙන ස්පෙෂල් ෆීචර්ස් තියෙන ඉන්වර්ටර්ස් මොනවාද, එතකොට ඩයිනමික් ලෝඩ් බැලන්සිං තියෙන චාර්ජර් මොනවාද, ඒ වගේ දේවල් කස්ටමර්ස්ලා අතරට හඳුන්වලා දෙන එක තමයි අපි අද දවසේ කරන්නේ. අද හෙට අනිද්දා දවස් තුනේම අපි BMICH එකේ ඉන්නවා. Thank you.